අද උදේට කෑවද? දවල්ට? රැට? ඔයාටත් ඇතේ වේලක් ගන්නවත් අතේ සල්ලි නැති වුණ දවස්. වඩේ එකක් ගාලා වේලක් පිරිමහ ගත්ත දවස්. ඔෆිස් එකෙන් ලැබෙන නෙස්කැෆේ එක නෙස්ටී එක බීලා බඩ පුරව ගත්ත දවස්. තද්ද ලෙඩක් හැදිලත් පැය 6න් 6ට පැරසිටමෝල් අරගෙන ෂේප් කරගත්ත දවස්. නායිකාරයෝ පස්සෙන් එද්දි එයාගෙන් අරන් මෙයාට දීලා මෙයාගෙන් අරන් එයාට දීලා කොහොම හරි රෝලක් ගහගත්ත දවස්. සල්ලිත ප්‍රශ්නේ. පොසත් වෙන එක අමාරුයි. හැබැයි දුප්පතෙක් විදිහට ජීවත් වෙන එක ඊටත් වඩා අමාරුයි. ලේසි දෙයක් කළොත් ජීවිතේ කොහොමත් අමාරුයි. ඉතින් අපි කොහෙන් හරි මේක පටන් ගන්න ඕනේ. මේකයි අපි අද පටන් ගත්තේ නැති දෙයක් අපිට හෙට ඉවර කරන්න බෑ. ෆිට් එකක් නෑ වගේද? කවුරුත් ඔයාලට කැමති නෑ කියලා හිතනවද? සමහර තැන්වලදී අපිට හිතෙනවා ඇයි සමහරු මට කැමති නැත්තේ කියලා. Apple නිර්මාතෘ ස්ටීව් ජොබ්ස් කියනවා හැමෝගෙම කැමැත්ත ඕන නම් අයිස්ක්‍රීම් විකුණන්න කියලා. ආත්ම විශ්වාසය තියාගන්න තමන් ගැන. ඔයා මේ ස්ටේජ් එකට එන්න ඕනි හැමෝම මට කැමති ඇති කියලා හිතාගෙන නෙවෙයි. කවුරුවත් මට කැමති නැති වුණත් මට ප්‍රශ්නයක් නැහැ. මම හොඳට පර්ෆෝම් කරනවා කියලා හිතාගෙන. හීන පස්සේ එළවෙනකොට අපිට වැරදෙන තැනක් තියෙනවා. අපි අපිව සංසන්දනය කරනවා. අපේ ශේෂ්ත්‍රයේ අපිට ඉහළින් ඉන්න අනිත් අයත් එක්ක. ඒක හරිම සාමාන්‍ය දෙයක්. හැබැයි ඒකෙන් අපිට අසාමාන්‍ය විදියට රිදෙනවා. බිල් ගේට්ස් පවා ඒක කියලා තියෙනවා. හැබැයි ඒ මිනිස්සු එයාලගේ අරමුණු වෙනුවෙන් වැඩ කරලා ඒව ළඟා කරගත්තේ. ඒ නිසා අපිට එයාලා ගැන හිතක් හදන්න කිසිම අයිතියක් නැහැ. කොහොමද එයාලා මේක කළේ? බලන්න මොකක්ද එයාලගේ ෆැෂන් එක. එයාලගෙනුත් ඉගෙන ගන්න. හැබැයි සාර්ථක මිනිස්සුන්ව අදහන්න යන්න එපා. එහෙම වුණොත් ඔබට ඔබ මගහැරේ. රිෂානා බාබර් වයස 19ක පොඩි කෙල්ලෙක්. එයාට තිබුණේ කළු හමක්. දවසක් මෙයාට කාන්තාවක් කියනවා ඔයා තමයි ඊළඟට මිස් USA වෙන්න කියලා. මෙයා මොකද කරන්නේ? ඊළඟ අවුරුද්දේම මිස් USA තරගයට ඉදිරිපත් වෙනවා. එයා පෙරදෙනවා. දෙවෙනි අවුරුද්දේත් ඉදිරිපත් වෙනවා. පෙරදෙනවා. තුන්වෙනි අවුරුද්දේත් ඉදිරිපත් වෙනවා. පෙරදෙනවා. හතරවෙනි අවුරුද්දේත් ඉදිරිපත් වෙනවා. පෙරදෙනවා. පස්වෙනි අවුරුද්දේත් ඉදිරිපත් වෙනවා. පෙරදෙනවා. බලන්න. හයවෙනි අවුරුද්දේ මොකද්ද වෙන්නේ? පෙරදෙනවා. අවුරුදු 6කට පස්සේ අය කෝල් එකක් දෙනවා අර කාන්තාවට. ඔයා මොකක්ද මට එදා කිව්වේ? ඔයා කිව්වා ඊළඟ අවුරුද්දේ මම මිස් USA වෙනවා කියලා. දැන් අවුරුදු 6ක්. මම මේ පාරත් පරාදයි. ඒ කාන්තාව ඩිෂානට කියනවා ඩිෂානා දිනන කල්ම උත්සාහ කරන්න. දිගටම උත්සාහ කරන්න. දිගටම උත්සාහ කරන්න කියලා. ඇයව මේ විදිහට අභිප්‍රේරණය කරපු ඒ කාන්තාව 2015 ජූනි මාසේ ලියුකේමියාව හැදිලා මැරෙනවා. 2016 ජූනි මාසේ ඩිෂානා බාබර් මිස් USA වෙනවා. හොඳ අදහස් අපි හැමෝටම තියෙනවා. හැබැයි මොකක්ද වෙනස? ඒවා ක්‍රියාත්මක කරන අය තමයි දිනන්නේ. අනිත් අය අඩියක් ඉස්සරහට තියන්න බයයි. ඇයි සාර්ථක වුණු මිනිස්සුන්ව අපිට මැජික් එකක් වගේ පේන්නේ? අපි පළවෙනි අඩිය තියන්න බය නිසා. ඔයත් අඩියක් තියලා බලන්න. මැජික් එකක් නෑ එතන. ඒක ඇස්පැන්දුමක්. හැබැයි අපි අහුණා. මේ ලෝකේ සාර්ථක වුණු හැම මිනිසෙක්ටම වගේ ඔබටත් පුළුවන් සාර්ථක වෙන්න. සද්ද නැතුව වැඩ කරන්න. පොඩි පොඩි කාසි තමයි සද්ද දාන්නේ. ලොකු නෝට්ටු නිශ්ශබ්දයි. ඇයි බැලුම් බෝල සද්දට පිපිරෙන්නේ? ඇතුලේ හිස් නිසා. හිස් කෙනෙක් වෙන්න එපා. සද්ද නැතුව ගමන යන්න. අහස අල්ලන්න try කරන්න. පොළවේ පය ගහලා ඉන්න. සමහර වෙලාවට ප්‍රශ්න අපේ ගමනට බාධා කරනවා. ඔයාටත් ප්‍රශ්නයක් තියෙනවද? උත්තරය ඔව්. විසඳුමක් තියෙනවද? ඔව්. එහෙනම් ඇයි හිතන්නේ? ඔයාට ප්‍රශ්නයක් තියෙනවද? ඔව්. විසඳුමක් තියෙනවද? නෑ. එහෙනම් ඇයි හිතන්නේ? අතෑරලා දාන්න. සමහර විට ජීවිතේ සමහර දේවල් ඔයාට මගහැරෙන්නේ නැති. සමහර විට කැම්පස් යන්න බැරි වෙන්නේ නැති. එහෙම පුළුවන් වුණ අයට සුබපැතුම්. හැබැයි චරිතයක් වෙන්න කැම්පස් යන්න බැරි වුණා කියන එක නිදහස් කාරණාවක් නෙවෙයි. දෙයක් කරන්න ඕනේ නම් එයා කොහොම හරි ඒක කරනවා. හීනවලට යන්න තව පාරවල් තියෙනවා. නැගිටලා බලන්න. සමහර වෙලාවට වාඩි වෙලා ඉති දුර පේන්නේ නැහැ. ඔයා ෆෙරාරියක් කවුඩියක් පදිනකොට කවුරුවත් ඇවිල්ලා ඔයාගෙන් ඩිග්‍රී එක මොකද්ද කියලා අහන එකක් නැහැ. ජීවිතේ දැන් ඔයා ඉන්න තැන ඉඳලා ආපහු හැරිලා බලන්න. ඔයාට රසවත් අතීතයක් නැද්ද? එහෙනම් ඔයා ඉන්නේ හරි ට්‍රැක් එකේ. දන්නවද? මේ ලෝකේ අපිට නැති වෙන්න පුළුවන් ලොකුම දේ ජීවිතේ. අපි කවුරුවත් අමරණීය නැහැ. ඒ නිසා වැරදෙයි පෙරදෙයි කියන බය නැති කරගන්න. වැරදුනොත් වැරදුනාවේ. පෙරදුනොත් පෙරදුනාවේ. වැරදුනොත් ඒකෙන් ඉගෙන ගන්න. හරි ගියොත් සමරන්න. වැරදෙන්න පුළුවන් නම් පෙරදෙන්න පුළුවන් නම් ඇයි හරියන්න බැරි කියලා හිතාගෙන උත්සාහ කරන්න.
ජීවිතේ මේ වෙනකල් සිද්ධ වුණු කිසි දෙයක් වෙනුවෙන් පසුතැවෙන්න එපා. ඉගෙන ගන්න. ඒ හැම දෙයකින්ම ඉගෙන ගන්න. අපි හැමතිස්සෙම කරන දෙයක් තියෙනවා. මොකද්ද? අපි හැමතිස්සෙම හිතනවා. ඔය නිකම්ම හිතන එකේ ටිකක් ලොකුවට හිතන්නකෝ. ටිකක් ලොකුවට හිතුවා කියලා මැරෙන්නේ නැහැ. එහෙම හිතුවා කියලා ඔයාට විශේෂයෙන් නැති වෙන්න දෙයක්වත් නැහැ. මනසට කොටු වෙන්න එපා. ඔයාට නැතිබරි වෙලාවෙ ඔයා එක කවුරුවත් හිටියේ නැත්නම් ඔයා කවුරු වෙනුවෙන්ද ඔය කොටු වෙලා ජීවත් වෙන්නේ? ඔය බොක්ස් එකෙන් එළියට එන්න. අතපය හතර දිග ඇරලා නිදහසේ ඔයාගේ ගමන යන්න. මිනිස්සු ඔයා ගැන කියන කේලම් ගැන, ඔයා ගැන කතා වෙන දේවල් ගැන මත දෙන්න එපා. හැබැයි එක දෙයක්. එයාලා ඒ හැම තැනකදීම ඔයාගේ නම හරියට කියනවද බලන්න. ඒක වැදගත්. මේ ලෝකේ සාර්ථක වුණු හොඳම මිනිස්සු කියන දෙයක් තියෙනවා. කවදාවත් අනිත් මිනිස්සුන්ට ගරහන්න අපහාස කරන්න යන්න එපා. අපහසුතාවයටපත් කරන්න එපා. ඒක සාපයක්. මිනිස්සුන්ට තමයි වැරදෙන්නේ. හැබැයි අනිත් මිනිස්සුන්ගේ පව් ගණන් කරා කියලා අපි පින්කාරයෝ වෙන්නේ නැහැ. හෘද සාක්ෂියට එකඟ වෙන්න. අද ඔයත් එක්ක බඩගින්න ඉන්න මිනිස්සුත් එක්ක හෙට කන්න පුළුවන් වෙන්නේ එතකොටයි. ඔයාගේ හීන හැබෑවෙනේ ලස්සන දවස උදා වුණාම ගේ වටේට උස තාප්පයක් නෙවෙයි. ගේ ඇතුලේ දිග මේසයක් හදන්න. හුඟක් අයගේ බඩගින්න නිවන්න පුළුවන් විදිහට.